SL Easy Tech channel එක වෙතින් ගෙනෙන තවත් වීඩියෝ එකකට ඔයාලව ආයිබෝන් කියලා පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්නේ මල්ටිමීටර් එකක් නිවැරදිව භාවිත කරන්නේ කොහොමද කියලා. ඔයාලට පේනවා ඇති මෙන්න මේ සලකුණට කියන්නේ ohms කියලා. මේකෙන් අපිට විදුලි උපකරණ වල කොටස් වල අඛණ්ඩතාවය මනින්න පුළුවන්. ඔයාලට පේනවා ඇති මෙන්න මේ සලකුණ V අකුරකුයි ඉරකුයි කඩේර තුනකුයි තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේකෙන් තමයි DC voltage මනින්නේ. ඒකට සරල ධාරාව කියලා කියනවා. ඒ වගේම තමයි මේ තියෙන්නේ ප්‍රත්‍යාවර්ත ධාරාව මයින් එක. ඒ කියන්නේ AC කරන්ට් එක. ඔයාලගේ නිවසේට යන කරන්ට් එක මනින්න පුළුවන් මෙන්න මේ අගයට දාලා අපිට. ඒ වගේම තමයි මෙන්න මේ අගයට දාලා අපිට කැපැසිටර් චෙක් කරන්න පුළුවන්. මේ තියෙන්නේ ඇම්පියර් රේන්ජ් එක. ඔයාලගේ විදුලි උපකරණයකට ගන්න ඇම්පියර් ගන්න අපිට මේකෙන් මැන ගන්න පුළුවන්. මෙන්න මේ කොටස් වලට තමයි ක්‍රොප් ටික ගහගන්නේ. මම ඔයාලට එකත් කොහොමද ගහගන්න කියලා දෙන්නම්. මේ මල්ටිමීටරේ බැටරි වල තියෙන මෙන්න මෙතන ඔයාලට බැටරි වැස්සොත් එහෙම මෙතනින් ගලවලා අයින් කරලා වෙන බැටරි එකක් දාන්න පුළුවන්. ඒ වගේම තමයි මේ රොඩි ස්ටෑන්ඩ් එකක් එනවා. මෙන්න මේ විදිහට අපිට හොඳට දර්ශනය වෙන්න තියාගන්න පුළුවන් මේක. මම දැන් මේ විදිහට ක්‍රොප් දෙක ගහ ගන්නවා කළු පාට එක කොමන් එකටත්. ඒ වගේම තමයි රතු පාට එක මෙන්න මෙතන ohms අගේ තියෙනවා. මෙන්න මේ ක්‍රොප් එකට තමයි මේක ගහගන්නේ. මෙන්න මෙතන ohms අගේ තියෙන තැන තියෙනවා බසර් එක. එහෙම නැත්නම් මෙතන ඔයාලට මේක ක්‍රොප් දෙක ෂෝට් කරපුවාම එලාමයක් වදිනවා. මේ විදිහට ක්‍රොප් දෙක ෂෝට් කරද්දී එලාමයක් වදිනවා කියන්නේ මේක හොඳට සම්බන්ධ වෙලා තියෙන මල්ටිමීටරේට. ඒ වගේම තමයි මල්ටිමීටරෙත් අගයන් පෙන්වනවා. එතකොට මම දැන් ඔයාලට පෙන්වන්නම් මේ විදිහට අඛණ්ඩතාවය කොහොමද පරීක්ෂා කරන්නේ කියලා. මේ තියෙන ෆියුස් එකක්. මේ ෆියුස් එක පිච්චිලා නැත්නම් මේකේ අඛණ්ඩතාවය පෙන්වන්න ඕන. අපි බලමු ක්‍රොප් දෙක මෙන්න මේ විදිහට තියලා දෙපැත්තට මේකේ අගයන් බලන්න පුළුවන් ඔයාලට. ඔයාලට පේනවා ඇති මේකේ අගයන් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේ ෆියුස් එක පිච්චිලා තියෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති මම ෆියුස් එකෙන් මෙහාට ඒ කියන්නේ මේ කම්බි දෙකට තියලා තියෙන ක්‍රොප් එක. එතකොට මේකේ රීඩින් පෙන්වනවා. ඒ කියන්නේ ෆියුස් එක හරහා ක්‍රොප් එක තියලා බලුවාට විදුලි ගමන් කරන්නේ නැහැ. අපිට මේ ෆියුස් එක භාවිත කරගන්න බැරි එකක්. අපි දැන් බලමු මේ එලිමන්ට් එකේ කොහොමද අඛණ්ඩතාවය පෙන්වන්නේ කියලා. මේක මේ රයිස් කෝර් එක මම ගලවලා අයින් කරපු එලිමන්ට් එකක්. ඔයාලට පෙන්වන්න ඕන තමයි මම මේක ගත්තේ. මෙන්න මේ විදිහට මේකේ විදුලිය සම්බන්ධ වෙන කොටස් දෙකට ක්‍රොප් එක තියලා බලපුවාම මේ විදිහට මේක අගයන් පෙන්වන්න ඕන. මේ ඔයාලට පෙන්වන්න ඇති මේ එලිමන්ට් එක නම් හොඳයි. ඒ කියන්නේ අපිට මේක භාවිතයට ගන්න පුළුවන්. මම මේකේ එලිමන්ට් එක අයින් කරලා තියෙන්නේ මේකේ ප්ලේට් එක ඇදින්දා. නැත්තම් අපිට මේක භාවිතයට ගන්න පුළුවන් එකක්. අපිට මෙන්න මේ විදිහට පුළුවන් මේකේ එර්ත් ලීක් එකක් තියෙනවද කියලා බලන්න. ඔයාලට පේනවා ඇති විදුලි සම්බන්ධ කොටසටත් ඒ වගේම මේකේ මම බොඩියටත් තියලා තමයි මේ විදිහට බලන්නේ. දැන් මේ තියෙන්නේ ෆෑන් එක රොටේට් මෝටර් එකක්. අපි බලමු ඒකේ අඛණ්ඩතාවය කොහොමද කියලා. මේ විදිහට මේකේ අවුට් වෙන වයර් දෙක අපි තියලා බලනවා මේකේ කොහොමද අඛණ්ඩතාවය කියලා. ඔයාලට පේනවා ඇති මේකේ අගයන් පෙන්වන්නේ නැහැ. ඒ කියන්නේ මේ කොයිල් එක මේකේ කොයිල් එක පිච්චිලා තියෙන්නේ.
මම දැන් ඔයාලට තව එකක් පෙන්නන්නම්. මේ තියෙන්නේ පොඩි වතුර මෝටරයක්. මේකත් අපි ඕම්ස් එකට දාන තමයි චෙක් කරන්නේ. මම මේකටත් මේ විදිහට ක්‍රොප් දෙක තියලා බලනවා. ඔයාලට පේනති මේක අගයන් පෙන්නනවා. ඒ කියන්නේ මේ වතුර මෝටරේ හොඳ තත්ත්වයක තමයි තියෙන්නේ. මම මේ බැටරිය චෙක් කරන විදිහ දැන් ඔයාලට මම කියලා දෙන්න යන්නේ. මේක 9 වෝල්ට් බැටරියක්. ඔයාලට මම කලින් කිව්වා DC වෝල්ටේජ් එකට දාගන්න ඕන කියලා බැටරි චෙක් කරන්න. මෙන්න මේ විදිහට තමයි අපි ඒක දාගන්නේ. මේක චෙක් කරද්දී අපි බැටරියේ තියෙන අගයට වඩා වැඩි අගයක් තමයි දාගන්න ඕන මීටරේ. මොකද එහෙම කරන්න ඕන. එතකොට මල්ටිමීටරේ ආරක්ෂාව තහවුරු වෙනවා. පොඩි අගයකට දාලා චෙක් කරොත් එහෙම මල්ටිමීටරයට හානියක් වෙන්න පුළුවන්. දැන් බලමු මේ බැටරියේ කොච්චර විදුලියක් ගබඩා වෙලා තියෙනවද කියලා. මේ විදිහට දාන එකට රතු පාට ක්‍රොප් එකත් රින් එකට කළු පාට ක්‍රොප් එකත් තමයි මම තියාගන්නේ. මේකේ කරන්ට් එක ගන්න තියෙන්නේ 1.82ක් වගේ. ඒ කියන්නේ බැටරිය නම් පැහැලා තියෙන්නේ. ඔයාලට මේ විදිහට ඕනම බැටරියක් චෙක් කරගන්න පුළුවන්. දැන් මම මේක AC වෝල්ටේජ් එකට දාගන්නවා. මම මේකේ 700 තියෙන අගයට තමයි දාගත්තේ. මොකද ආයෙ තියෙන්නේ 200. 200ට දාගන්න එපා. මොකද 200ට දාගත්තොත් එහෙම අපේ නිවසේට එන විදුලිය 240ක් තමයි එන්නේ. අඩු අගයකට දාගත්තොත් එහෙම මල්ටිමීටරයට හානියක් වෙනවා. එහෙනම් අපි 240ට වඩා වැඩි අගයකට දාන තමයි චෙක් කරගන්න ඕනේ මේ විදිහට. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් 238ක් විතර කරන්ට් ගෙනවා. ඔයාලට වඩාත් වැදගත් දෙයක් කියන්නම්. මේ වගේ මල්ටිමීටර වලින් 3 piece චෙක් කරන්න යන්න එපා. මොකද මේ බ්‍රෑන්ඩ් ක්වොලිටි මදි. සාමාන්‍යයෙන් හොඳ බ්‍රෑන්ඩ් එකක්, ඒ කියන්නේ වැඩි ගාණක් දීලා ගන්න බ්‍රෑන්ඩ් එකකින් නම් චෙක් කරලා කිසිම අවුලක් වෙන්නේ නැහැ. මම අද ඔයාලට මල්ටිමීටරෙන් වඩාත් වැදගත් වෙන කොටස් ටිකක් කියලා දුන්නා. මේ ටික හොඳට මැති ඔයාලට තනියම වැඩක් කරගන්න. ඔයාලත් මේකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි මේ වීඩියෝ එක නරඹ ඔයාලට ගොඩක් ස්තුතියි.